මේ තියෙන්නේ ගෝඨාභයේ බීතිකාවක් හොරකම වංචාව දූෂණය අක්‍රමිකතාවයෙන් හොර විනය ගරුක රටක් විනයකට යටත් රටක් නියත වශයෙන් හදනවා කියලා දීලා තියෙන ප්‍රතිඥාව මත අර කියපු කරුණු කාරණා වලට සම්බන්ධ සියලු දෙනා බීතියට පත් වෙලා තියෙනවා විනය ගරුක රටක් ජාතික ආරක්ෂාව තහවුරු කරන රටක් අලුතෙන් වෙනස් වෙලා සංවර්ධනය කරා පියනගෙන රටක් ඇති වෙනවට බිය වෙන කොටස් වල ප්‍රාර්ථනා දැන් මේ නම් කරන කම්ම ඔබතුමන්ලට මතකයි පසුගිය කාල පරිච්ඡේදවල ටිකට මේ එක්සත් ජාතික පක්ෂයේ ඇමතිවරු මාධ්‍ය වලට ඇවිල්ලා මේ හොඳටම දියුරලා කිව්වනේ ශිරන්ති රාජපක්ෂ මැතිනිය තමයි නියත වශයෙන් මේ ජනාධිපති අපේක්ෂකගේ පත්විකේ එහෙම නියත වශයෙන් කියලා කිව්වා මේ එනිසා ඒවත් දේශපාලන වශයෙන් ීතියට පත් වෙන ඉන්න යවරන් කරුණු විසින් ගෙන යන ප්‍රචාර තමයි අපි හිතන්නේ. මොකද මේ රටේ අතිමාත් බෞද්ධ සාමාන්‍ය පොදු ජනතාව මේ ජනාධිපති අපේක්ෂක ධුරේ ගෝඨාභය රාජපක්ෂ මහත්මයාට ඉදිරි කරදී ඔවුන්ගේ එකම බලාපොරොත්තු වෙත තිබුණ ලෙස තිබුණ බව මට ඉන්ද්‍රිය ගෝචර ප්‍රත්‍යක්ෂ අවබෝධයක් ලැබුණා. අර අනුරාධපුරයේ සිට මහනුවර දක්වා ගමන් කළා. අනිවාර්යයෙන්ම ජනාධිපති වර්ණයේ 20 ලැබීමට ප්‍රථම පැවැත්විය යුතුමයි මේ වර්ෂය. එයයි මූලික නීතිය. මේ මූලික නීතිය අවුලක් ඇති වෙන තත්ත්වයක් නිර්මාණය වීම නිරෝගී ප්‍රජාතන්ත්‍රවාදයට සුබදායක වෙන්නෙම නැහැ. කාල පරිච්ඡේදයේ ගොම්මේ යාපාන අනුමුතිය ප්‍රධාන යෝජනා ප්‍රජාතන්ත්‍රවාදී මූලිකල අංගයේ වන මැතිවරණ පැවැත්වීම කල් දෙමින් ජන මතයේ තීන නොදීම කියන එක තමයි මූලික චෝදන. දැන් දිගින් දිගටම කලාපාන ආයතන ඡන්ද කල්දාලා කල්දා උද්ඝෝෂණ කල් ටිකටින් කල් එළපාලි විශාල අමාරුවෙන් තමයි ඒ ඇතිවරණය දිනාගන්න පොට්ටුවේ ඉන්දියක් ග්‍රහණයක් කර. ඊට පසු පලාත්වන්න ආයතන පලාත් සභා ජන නාමක් දැන් තියෙන්නේ වැඩිම පලාත් සභා ප්‍රමාණයක් තියෙන උතුරු නැගෙනීල සහිතව විසුරෝ ආණ්ඩු පරපාලනයක් යන තිබී ඒක දිගට දිගටම නොකිය ඉඳලා නියමිත ආකාරයේ තියෙන ඕන ජනාධිපති වර්ණයට ඉදිරි එලිපත් තියාගෙන ඒ දෙකම අවුල් වෙන ආකාරයෙන් මැතිවරණය පැවැත්වීමේ මම හිතන්නේ ප්‍රජාතන්ත්‍රික පැවැත්මට